Hello, welcome to Panisha College of English Education. අද අපි කතා කරන්න යන්නේ ඊ타මත්ම ඔබට වැදගත් වෙන සහ ඊටම සංකීර්ණ සහ ඔබට පැටලිලි සහිත ක්‍රියාපදයක් පිළිබඳ. ඒ තමයි අපි have. එතකොට අපි have කියන ක්‍රියාපදය විවිධ අවස්ථාවලදී භාවිතා වෙනවා. එතකොට ඇත්තටම have කියන්නේ එක්තරා ආකාරයක helping verb එකක්, එහෙම නැත්නම් auxiliary verb එකක්. ඒ වගේම තමත් අවස්ථාවකදී regular verb එකක් විදිහට ක්‍රියා කරනවා. හොඳයි. එතකොට අපි බලමු මොනවද මේ have සමග යෙදෙන විවිධ sentence structures සහ uses කියලා. හොඳයි. මුලින්ම අපි have කියන කොටස විතරයි අපි දැනට ස්ටඩි කරන්නේ. ඒ කියන්නේ have කියන එක have වෙන්න පුළුවන්, has වෙන්න පුළුවන්, had වෙන්න පුළුවන්, will have වෙන්න පුළුවන්. right. එතකොට මූලික වශයෙන් have කියන එක helping verb එකක්, එහෙම නැත්නම් auxiliary verb එකක් විදිහට ක්‍රියා කරනවා. එතකොට auxiliary verb එකක් ලෙස ක්‍රියා කිරීමේදී මම අවස්ථා හතරක් මෙතනදී ගත්තා. have, has, had, will have එක verb එකේ past participle යෙදෙන්න පුළුවන්. ඒ කියන්නේ verb එකේ past participle යෙදෙනවා කියන්නේ have, has එක present perfect, had එක past perfect, will have එක future perfect. එතකොට අපි කිව්වොත් we have invited all the teachers. He has invited all the teachers. We had invited all the teachers. We will have invited all the teachers. එතකොට මෙතන කතා කරන්නේ active voice action එකක් තමයි මෙතන කතා කරන්නේ. ඒ වගේම present perfect, past perfect, future perfect එක තත්වයක්, එහෙම නැත්නම් status එකක් ප්‍රකාශ කරන්න අපිට යොදන්න පුළුවන්. මේවත් එක්ක been එක noun phrase එක. මතක තියාගන්න මෙතන BEEN been යෙදෙන්නේ BEING නෙමෙයි. අපි BEING යෙදෙන හැටි වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉදිරි වීඩියෝ එකකින් මම කතා කරනවා BEING සහ BEEN been අතර තියෙන වෙනස. හොඳයි. ඊට පස්සේ මේකේ එතකොට අපි කතා කරන්න පුළුවන් මේ වගේ. I have been a teacher since 2010. ඒ කියන්නේ අතීතයේ ආරම්භ වී කාලයක් තිස්සේ පැවති සහ තාමත් තියෙන තත්වයක්. he නම් he has been. මේවත් එක්ක දෙන්නේ noun phrase එකක්. ඒ වගේම යොදන්න පුළුවන් had been සහ will have been එක නාම පදයක් යොදලා යොදන්න පුළුවන් perfect tenses වල තත්වයන් ප්‍රකාශ කිරීම. හොඳයි. ඒ වගේම මේවත් එක්ක been යොදලා verb එකේ past participle එකත් එක්ක යොදන්න පුළුවන් මෙන්න මේ වාක්‍ය රටාවේ passive voice අවස්ථාව. උදාහරණයක් වශයෙන් අපි කිව්වොත් we have invited all the teachers. එහෙනම් මෙතනදී all the teachers have been invited. right. ඒ වගේම මේ have, has, had සහ will have එක අපිට යොදන්න පුළුවන් to be එක verb එකේ past participle. මේකත් passive voice construction එකක්. මෙහිදී යම් කිසි දෙයක් කළ යුතුය වැනි අර්ථයක් දෙන්නේ. හැබැයි යුතුය කියන අදහස must, should, ought to වගේ දැඩිව අවධාරණය වෙන්නේ. නමුත් කළ යුතුය යන මූලික අදහස තමයි තියෙන්නේ. උදාහරණයක් වශයෙන් අපි කිව්වොත් all the teachers have to be invited. Medicine has to be given. All the teachers will have to be invited. එතකොට ඔබ විශේෂ අවධානයක් යොමු කරගන්න present perfect, past perfect, future perfect එක status සහ action ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා, ඒ වගේම active සහ passive අවස්ථා ප්‍රකාශ කරන ආකාරය. හොඳයි. ඒ වගේම අපිට have කියන එක, ඒ කියන්නේ have විතරයි ගත්තේ. have, has, had, will have වෙන්න පුළුවන්. regular verb එකක් විදිහට has ක්‍රියා කරනවා. have ක්‍රියා කරනවා. එතකොට have කියන එක infinitive එක වගේ තමයි ගණන් අපිට සලකන්න වෙන්නේ. ඒ වගේම have දැන් I have, we have, they have. නමුත් he has, she has, it has. එතකොට එක්තරා ආකාරයක ගත්තොත් මේක verb එකේ
S අවස්ථාව වගේනේ. had past tense එකත් had past participle එකත් had සහ ing අවස්ථාව තමයි having. උදාහරණයක් වශයෙන් ගත්තොත් බලන්න I have some problem. මම basic කියන්නේ හොඳ advanced sentence structure එකක් නෙමෙයි ගත්තේ. මම basic sentence structure එකක් ගත්තේ. මොකද ඔබට මේ පිළිබඳව අවබෝධ වෙන්න. I have some problems. නමුත් he has some problem. එතකොට මේක simple present. මේක simple present මේ දෙකම. ඊට පස්සේ I had some problems. එහෙනම් ඒක simple past. මෙතන had කියලා යෙදෙන්නේ verb එකේ past tense අවස්ථාව. ඊට පස්සේ I have had this car since 2015. එතකොට මෙතන මේක යෙදිලා තියෙන්නේ present perfect tense එකකින්. present perfect tense වලින්. I have had this car since 2015. මම 2015 වල ඉඳන් මේ කාර් එක තියෙනවා මගේ ළඟ කියන එකනේ අර්ථය වෙන්නේ. එතකොට මෙතන have කියලා යෙදුනේ helping verb එකක්. මෙතන had කියලා යෙදුනේ regular verb එකක් විදිහට ක්‍රියා කරලා මෙන්න මේකේ මේක යෙදුනේ had කියලා යෙදුනේ have කියන එකේ past participle අවස්ථාව. එතකොට I am having my lunch. I am having my lunch. එතකොට මම මේ මොහොතේ ගනිමින් සිටිනවා. එතකොට HAVE ing එනකොට e අයින් වෙලා ing දෙන්නේ. එතකොට I am having my lunch කිව්වොත් මේක present continuous tense. එතකොට අපිට ඕනනම් මෙන්න මේ වාක්‍ය අතීතයට හැරෙව්වොත් I have had this car since 2000 කියන එක අපිට ගත්තොත් I have කියන එක එතකොට මේක present perfect past perfect කෙනකොට have වෙනවා. එතකොට I had this car for 2 years. එහෙම ගමුකෝ. එතකොට I have had this car. එතකොට මගේ ළඟ දැන් මේ කාර් එක නැහැ. මගේ ළඟ තිබුණා වගේ අර්ථයක් වෙන්නේ. එතකොට මෙතන had කියලා යෙදෙන්නේ auxiliary verb එකක් විදියට යෙදෙන්නේ. ඒ කියන්නේ මේ මෙතන යෙදුණු had එක මෙතන යෙදෙන්නේ. මෙතන had යෙදෙන්නේ past participle අවස්ථාව have කියන එකේ. එතකොට මෙතන මෙන්න මේවා ක්‍රියා කරලා තියෙන්නේ එතකොට මොකක් විදිහටද? මේවා ක්‍රියා කරලා තියෙන්නේ සාමාන්‍ය ක්‍රියාපදයක් විදිහට. නමුත් මෙතන මේ had සහ මෙතන have කියලා මේ දෙක ක්‍රියා කරලා තියෙන්නේ helping verb එකක් විදිහට. මොකද මෙන්න මේ වාක්‍ය රටාව අපිට බහුලව හම්බ වෙනවා. විශේෂයෙන් ඔබ OET වාගේ exam එකක් කරනවා නම් letter writing වලදී මේක බහුලව හම්බ වෙනවා. එතකොට මම මේ කතා කරේ ඊටාම basic අවස්ථා දෙකක් have, has, had සහ will have යෙදෙන අවස්ථා. අපි බලමු ඊළඟ හොඳයි. අපි දැන් අවස්ථා දෙකක් කතා කරා. අපි තුන්වෙනි අවස්ථාව ලෙස අපි කතා කරමු have to, has to, had to සහ will have to. මොකද මම පළවෙනි එකෙත් එක කතා කරා. සහ මේක මේ have to කියන මේ හතර active සහ passive යෙදෙන අවස්ථා. have to, has to, had to, will have to කියන්නේ basically යමක් කළ යුතුය කියන අදහස. එතකොට active voice වලදී මේ හතරත් එක්ක යෙදෙනවා verb එකේ infinitive. උදාහරණයක් වශයෙන් we have to invite him. මම සරල වාක්‍යයක් ගත්තේ advanced sentence එකක් නෙමෙයි. We had to invite him. අපිට එයාට ආරාධනා කරන්න සිදු වුණා. We will have to invite him. ඔහුට ආරාධනා කරන්න සිදු අපිට ඔහුට ආරාධනා කරන්න සිදු වේවි. නමුත් passive voice වලදී අපි ගන්නේ have to, has to, had to සහ will have to එක to be එක verb එකේ past participle යෙදෙනවා. එතකොට passive voice සාමාන්‍ය වාක්‍ය රටාවේ ලෙසමයි ඒ කියන්නේ වාක්‍ය object එක subject එක බවට පත් වෙනවා. එතකොට මෙතන object එක තමයි him. එතකොට he වෙනවා. We have to invite him. එතකොට වෙනවා he has to be invited. We had to invite him.
he had to be invited. We will have to invite him. He will have to be invited. ඔහුට ආරාධනා කිරීමට සිදු වේවි. එතකොට active වලින් passive වලට හැරෙනකොට වාක්‍යයේ අදහස වෙනස් වෙන්නේ sentence structure එක සහ verb form එක විතරයි වෙනස් වෙන්නේ. මොකද ප්‍රධාන වාක්‍ය රටා විවිධ වාක්‍ය රටා 10ක් විතර තියෙනවා passive voice වලදී. tenses table කියන්නේ එක වාක්‍ය රටාවක් විතරයි. ඔබ මේ සියල්ලම හොඳින් ඉගෙන ගන්න ඕනේ. හොඳයි. අපි ඊට පස්සේ බලමු හතරවෙනි අවස්ථාව. හොඳයි. සමහර වෙලාවට ඔබට have got සහ has got කියන වාක්‍ය රටාව ඇහෙනවා ඇති. නැත්නම් දැකලා ඇති. have got සහ has got කියන එක ඇත්තටම have has වලට සමානයි. ඒ කියන්නේ යම් කිසි දෙයක් තියෙනවා කියලා යොදන්න. එතකොට have got has got කියනකොට වර්තමාන කාලයේදී යම් කිසි දෙයක් තියෙනවා කියලා කියන්නේ. උදාහරණයක් බලන්න. My room has got a beautiful vase. සමානයි මේක. My room has a beautiful vase. These countries have got some beautiful beaches. So these countries have some beautiful beaches. Both are almost equal. එමණිසා මෙතනදී got කියලා තිබුණාට ඔබ හිතන්න එපා මේක past tense එහෙම නැත්නම් present perfect වගේ අදහසක් ඔස්සේ හිතන්න එපා. basically මේකේ තියෙනවා කියන අර්ථය තමයි කියන්නේ. ඒ වගේම මේක ඊටාම බහුල ලෙස භාවිතා කරන්නේ speaking වලදී. හොඳයි. අපි පස්වෙනිම අවස්ථාව ලෙස මෙන්න මේ වාක්‍ය රටාව අපි ගත්තේ මෙතනත් have සහ been කියන දෙකම යෙදෙන අවස්ථාවක්. මෙතන have you been to the USA? Or have you ever been to the USA? Here been is equal to gone or visited. මෙතන been කියන්නේ be එකේ past participle එක මේක සමානයි visited වාගේ තේරුම. ඒ කියන්නේ have you visited the USA? එහෙම නැත්නම් have you ever visited the USA? එතකොට visited හෝ gone කියන එකට සමානයි මෙන්න මේ වගේ මේ වාක්‍ය රටාව. එතකොට yes නම් yes I have been to the USA. no නම් no I have never been to the USA. හොඳයි. සමහර අවස්ථාවලදී have කියන එකට සමානයි get කියන එකට සමාන වන අවස්ථාවක් තියෙනවා. අපි ඒ ගැන බලමු. හොඳයි. අපි 6 වෙනි අවස්ථාව ලෙස අපි ඉගෙන ගන්නවා මෙහිදී get සහ have කියන වචන දෙකෙන්ම නැත්නම් verb දෙකෙන්ම එක සමාන අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන් අවස්ථාව. එතකොට මෙහිදී අපි basic structure එක වෙන්නේ have එහෙම නැත්නම් get something verb එකේ past participle එක. බලන්න. I want to wash my car. I want to wash my car. මට මගේ කාර් එක හොදන්න ඕනේ. right. දෙවෙනි එක I want to get my car washed. එතකොට something කියන්නේ මෙතන object එක බොහෝ වෙලාවට object pronoun එක I want to get my car washed. මට ඕනේ වෙන කෙනෙක් ලව්වා මගේ කාර් එක හොදවා ගන්න. එතකොට ඒ විදිහටම අපිට get වෙනුවට have දාන්න පුළුවන්. I want to have my car washed. I want to have my car washed. එතකොට මේක present time නම් මේක past time කරොත් අපිට කියන්න පුළුවන් he had his car washed. ඔහුගේ කාර් එක හොදවා ගත්තා. He got his car washed. එතකොට මෙහිදී ස්වරූපය වෙන්නේ වාක්‍යයේ basic structure එකේ get who have something verb එකේ past participle. මේක වෙනස් කරන්න පුළුවන් get අතීත කාලේ got එනවා. right. ඒ වගේම tense කීපයක මේක යොදන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපිට ගන්න පුළුවන් he will get his car washed. He will have his car
wash. අනාගත කාලේ කරගනීවි. නමුත් අර get හෝ have wash verb එකේ past participle එකෙන් තේරෙන්නේ කෙනෙක් ලව්වා යම් කිසි දෙයක් කරනවා කියන එකයි. හොඳයි. අපි මේකෙන් පස්සේ බලමු අපි කොහොමද having කියන එක verb එකේ past participle එක යෙදෙන අවස්ථා කොහොමද කියලා. හොඳයි. ඔබට මේ වාක්‍ය රටාව ඉතා බහුලව දකින්න ලැබිලා ඇති. නමුත් ඔබට යම් අයිඩියා එකක් පැහැදිලි අදහසක් නැති වෙන්න ඇති මේක ලියන්නේ කොහොමද සහ තේරුම් ගන්නේ කොහොමද කියලා. මෙහිදී අපි යොදන්නේ having have එකේ ing එක අවස්ථාවයි නැත්නම් gerund එකක් විදිහට අපිට යොදන්න පුළුවන්. having එක යෙදෙනවා verb එකේ past participle එක. එතකොට එතනදී යම්කිසි clause එකක් පටන් ගන්න වෙන්නේ clause එක අවසාන වෙන අවස්ථාවේ අනිවාර්යයෙන්ම කමාව දාන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් යෙදෙන්නේ independent clause එකක්. ඒ කියන්නේ සම්පූර්ණ වාක්‍යයක්. බලන්න. Having lived in Bandarawala, I know its climate very well. එතකොට ඒකේ තේරුම තමයි I have lived in Bandarawala, so I know its climate very well. Same idea. Second, දෙවෙනි වාක්‍ය ගන්න. Having finished his homework, Kamal went to bed. Having finished his homework means similar after finishing the homework, Kamal went to bed. Right. එතකොට මේ වාක්‍ය රටාවත් ඔබ ඉගෙන ගන්න. ඒ වගේම ඔබ haven't, hasn't සහ hadn't කියන එක academic writing වලදී ලියන්න එපා. contracted form කොහොමදත් යොදන්න බෑ. එහිදී ඔබ යොදන්නේ මොකද්ද? do not, does not, did not එක verb එකේ infinitive. නමුත් speaking වලදී මේක යොදන්න පුළුවන්. අපි මේ කතා කරේ have සහ has යෙදෙන අවස්ථා කීපයක් පමණයි. තවත් අවස්ථා ගොඩක් තියෙනවා. නමුත් ඔබට ඉතාමත්ම වැදගත් වෙන වෙයි කියලා හිතන අවස්ථා කීපයක් තමයි අපි මේ කතා කරේ. හොඳයි. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. Thank you for being with me.